අපිත් එක්ක එකතු වෙලා A4 sheets වලින් මේ වගේ ලස්සන බිත්ති සැරසිල්ලක් හදමුද? මේකට ඔයාලට A4 sheet එකක් ඕන වෙනවා. ඔයාලා කැමති පාටකින් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ සෙන්ටිමීටර් 7x7 කොටස් 13ක් ඔයාලට ඕන වෙනවා. ඊට අමතරව තව කොටස් 5කුත් ඕන වෙනවා. ඒ ගැන ඉස්සරහට කියන්නම්. ඔයාලට පේනවනේ මෙන්න මේ විදියට එක පැත්තකින් ගම් ටිකක් ගාලා අපි මේ පෙන්නුවා වගේ නවා ගන්න ඕනේ. ඒ විදිහට කොටස් 13ක් අපි අයින් කරගන්නවා. තවත් 5ක් මං කලින් කිව්වා වගේ හදලා තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි අර අයින් කරගත්ත කොටස් 5ට මෙන්න මේ විදිහට 3x3 කොටසක් අරගෙන ගම් ගහලා මෙන්න මේ කොටසින් අලව ගන්නවා. ඒකත් ඔයාලා කැමති පාටකින් ගන්න පුළුවන්. ඒ කොටස් 5 අවසන් කරගත්තයින් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ පුංචි තේරුම් කපා ගන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි අර අයින් කරගත්ත කොටස් 5 මෙන්න මේ විදිහට ඒ පුංචි තීරුවේ අලවන්න ඕනේ. අපේ බිත්ති සැරසිල්ලේ එල්ලෙන කොටසට තමයි අපි මේ කෑලි ටික ඇතුළත් කරන්නේ. හරි, එහෙනම් අපි මැද කොටස හදාගමුකෝ. මෙන්න මේ විදිහට 1/5 කොටසක් අපි ගන්නවා. ඊට වඩා පොඩි රවුමකුත් අරගෙන ලොකු රවුම මැදින් පොඩි රවුම අලව ගන්නවා. ඊට පස්සේ අපි සෙන්ටිමීටර් 4.5 මෙන්න මේ වගේ රවුමකුත් අරගන්නවා. ඒ රවුමේ මෙන්න මේ විදිහට ගම් ගෑවයින් පස්සේ අපි දම් පාට කොලයකින් ඒක ආවරණය කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි මුලින් හදාගත්ත කොටස් 5 මෙන්න මේ විදිහට අලව ගන්නවා. ඔයාලට පුළුවන් මේ විදිහට වැඩි කොටස කපා ගන්න. දැන් මේ බිත්ති සැරසිල්ල එල්ලන්න ඕනේනේ. ඉතින් අපි මේ විදිහට පුංචි නූල් කෑල්ලක් අරගෙන ඒකත් මේ සැරසිල්ලට අමුණ ගන්නවා. දැන් මෙන්න මෙහෙම තමයි අපේ නිර්මාණය තියෙන්නේ. අපි දැන් කරන්න යන්නේ මේකේ පෙති ටික හදාගන්න එක. ඔයාලට පේනවනේ මේ විදිහට අපි පෙති 13 අරගෙන ගම් ගාලා රවුමට අලව ගන්නවා. මේ හැම පෙත්තක්ම රවුමට ලස්සනට අලව ගන්න ඕනේ.
ඔන්න දැන් අපිට කරන්න තවත් පුංචි වැඩක් තියෙනවා. අපි මුලින් හදාගත්තනේ මේ වගේ පුංචි රවුමක්. අපි ඒකත් මෙන්න මේ විදිහට අපේ නිර්මාණය මැත්තෙන් අලව ගන්න ඕනේ. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදරදී හරිම පහසුවෙන් අඩු වියදමින් මේ වගේ ලස්සන බිත්ති සැරසිල්ලක් ඔයාගේ ගෙදරට ඒ වගේම ඔයාගේ කාමරේ ලස්සන කරගන්න හදාගන්න. තවත් මේ වගේ වටිනා දේවල් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න.